Rápido trabajo en el diploma otra. Then, cuando se quede allá, me tuve a tuner. Cuando carne me quede allá, otra. Dina de cac, ama y gadia, no la quito de mamá. Y te pasé, va a Tibuna. Y luego, ¿qué es lo que se llama? Pare. Y no te. Y si gana y pasa en Samaya, y corra. Morale, Guanatomule, Serpenta y Pare, Api Guru Mule. Tu ar rango sin Pare. Api Deshavane, Prakangaste, Kalavi. Manda y Kavatawa, Kapita, Damu Dasanayaka. Utalmedi, Ana Madueli, Unu Papa Vadia, Ulu Helu. Y Vidina Kakram. Y Ting Hiru Puranamu Vedasrahani, Apidesha Pani Toravena, Apidesha Pani Aram Karape, Givite. Evakima, Tarmosatwe Dingi Sangame Haraha, Parisare Telum Karala. Tengan pilihan de awal boleh kelabu, kata ini pun khati itu kelab. Mau kelab sebahagi khati itu kan kali, kalau dah disik sama aja nak kami tuai wajib na hama. Kau urhari hama aja bolgol dengannya nak katakan niada dia. Ini saya bolgol de pasca lepasnya dia tu, abby ada dekala. Ini bolgol de pasca lepasnya dia kan katakan kerana wajah kerana ini pun ada. Jauh sahaja, jenat jenat mukti kerbau ni kalau terdisi ke lekam mata katakan lagi nama, jaga kita ini, panur kali sebahagi manusia dulu baranggan. Mama chandi kerbau pun naik. Mama kamai langkawi, chandi noil lah, kali sebahagi pati ke awak sama manusia kerja. Ia pasti naluak gunakan lah. Ia mana awak tahu, nanti itu ikhlas dikerjain, dikerjain kerana. Ini adalah kita api, ini mahajana niyogita khama, rakyat janata wing-wing, baragana bedakara, katitukala. Pradisa bahawa dewata avukut, basnahika palasa bahawa ekwata avukut, api janata niyogita desha pahala kyonisa katitukala. Palasa bahawa kiyarapasi matakavaruni, saukya matyansya, eke, अधीक्षक मंत्री वर्य विधेयक उपदेशक कार्य सभा में नियोजित आलेख वसर पहाक काटे दुगला एक काटे दुगलने काले तमाई लोक बैंकुअर लंकावी मुदाल कोमिशन दीर्घने कले मातृसायन भूमि प्रमाणे जनगणने वैधी करने वाली है दहातुं दास पांसी ये कट एक मातृसायन प्रदेश का तमाई नाम करे इकड़ा वसाक पदार्थभावे आयले इधर करने सामी साउक्यामात्यांशे तादार वैशी से कताकरण दिखूने इधर हमारे उदय आगंचु होना वैगड़ा औरन पारे टिपो बोलंगर सिरिलाईया या भी फाउला पांडर पाहमार टर वैशी गले के पीला मैट मार सिरिलाईया गया ने जनक का ये आप बिग मैच कहा लेटर मोलंग से ठेकर पुलिया लगा ना आया मामले गया ने देदास हाथे इतनोटा होया वेलो हम आप पलासर भाई जरा में कतार कर ले वेलो हम सिरिलाईया एक हैपुने पांडर पहमा लेटर पांडुरे स्पीड आ रही है ना क्लीनिंग के लेटर पांडर में पोली बेटे याने की नहीं कोरोना बस इतना बोला आपने हाथा हाथ रही थी मात्रों साये वहाँ मामा तीर नहीं चला मील पासी हाथा नौ ना मात्रों साये ना निमे गम्बलर साउ के साये निकले अम्मलर का तेना पड़वा थोड़ी दर बाटा बारा किरणा पड़वा ये वाकी में वैली ही किया था मुक्ता आटी का लेटी का प्रेशर देखो परीक्षा कर करना पड़वा गमे साउ के
ওই সাংবিধানিক কথা কিবাট পাশে লোক ব্যাংকুয়া মুদাল কমিশন মাতিওয়া আপি উপদেশ কার সভায় কথা কলা তীরণে করমু মে প্রদেশে লোক করনার পড়ি করনার ఇది ఏ అనువ గ్రామీణ ప్రదేశ వల్ల జనగాణి 2500కట అర్ధ నాగరిక ప్రదేశ జనగాణి 4500కట నాగరిక ప్రదేశ 13500కట విధియట కొట తునకట కడా గాని අපිට පුළුවන් කම ලැබුණා ఏ అనువ තමයි హిరణ మాతృసాయයක් අපිට ගේන්න අවසර හම්බුනේ නැත්නම් హిరణ మాతృసాయයක් තිබුණේ ඒක තිබුණේ කම් තිබුණා වැරද మాతృసాయයක් තිබුණේ නැහැ ඒ වැයකට ඇගිය එම්.එච් කාර්යාලයට බලන්න. එතකොට අරගලයක් කරා. මේ අරගලය කියලා සමහර වෙලාවට වැරදි අර්ථකථන සපයනවා. නිකම් මේ කලහකාරී හැසිරීමක් කියලා අරගලය කියන්නේ. ජනතා අවශ්‍යතාවයේ වෙනුවෙන් පෙනී සිටීම, අදහස් පළ කිරීම, යෝජනා ඉදිරිපත් කිරීම, ක්‍රියාත්මක වීම තමයි අරගලය. ඒක විවිධ අවස්ථාවලදී විවිධ විදිහට කරන්න පුළුවන්. එදා 2007 අපි කටයුතු කළේ ඊට වඩා වැඩි දැන් අවශ්‍යතා. දැන් අපි හිරණ සායනයේ හදනකොට ප්‍රාදේශීය සභාවේ සභාපති එකක කෙනා කිව්වා අපි තන්ත්‍ර මූලයටත් එකක් හදන්න කියලා. හැබැයි තාම බැරිුණා තන්ත්‍ර මූලයට මාතෘ සායනයක් හදන්න අවුරුදු 16ක් ගත වෙලා තියෙනවා. අපි කියනවා අපි මෙලාට එකක් කරමු. ඊළඟට අපි යෝජනා කරා හිරණට CD එකක් සෙන්ට්‍රල් ඩිස්පෙන්සරි එකක් දැන් ඒක අද එදාට වැඩිය වටිනවා ඒ කියන්නේ මධ්‍යම බෙහෙත් ශාලාව. ඊතරම් විශාල ජනගහනයක් මෙතන ඉන්නේ බෙහෙත් ටිකක් ගන්න ගියාම කොතරම් වියදමක් ඊළඟට ඒකේ තියෙන අනිත් දේශපාලන කාරණාව තමයි රෝහලට ගියාම රෝහලේ තදබදිය සෙන්ට්‍රල් ඩිස්පෙන්සරි හතරක් පහක් පාන් රෝහලේ තියෙනවා වාර්ඩ්ුවේ තියෙනවා කෙසෙල් වත්තේ තියෙනවා ඉතින් අපි යෝජනා කරා හිරණට එකක් හිරණ විශාල ජනගහනයක් ඉන්න නිසා දැන් පොලිසිය තියෙනවා මාතෘසායනය තියෙනවා පුස්තකාලය තියෙනවා සෙන්ට්‍රල් ඩිස්පෙන්සරි එකක් ඒකත් හදමු කියලා එතකොට එදිනෙදා සෞඛ්‍ය අවශ්‍යතා අපිට සම්පූර්ණ කරගන්න පුළුවන් ඒ ඔස්සේ ඉතින් ඒක කලාත්මක ආයතනවල විශේෂයක් පලාත්මක සභාවත් එක්ක කටයුතු කරලා බේර ගන්න පුළුවන් වැඩ කටින්. ඒව කරන්න පලාත් පාලන මන්ත්‍රී පලාත් ප්‍රාදේශීය සභාවේ සභාපතිට මට හිතෙන්නේ නෑ නෑන නෝන පහල වෙනවා කියලා. එහෙම පහල වෙන්නේ නෑ. ඒගොල්ලන්ට පහල වෙන එකම නෝන තමයි කොන්ක්‍රීට් කරාට පස්සේ පාරකින් 10%ක් සාක්කුවේ දාගන්නේ. අඟල් 4ක් වෙන්න ඕන කොන්ක්‍රීට් එක අඟල් 3ට 3.5කට වස්සලා ඉතුරු ටික සාක්කුවේ දාගන්නේ. රවුමක් කපනවානේ කොන්ක්‍රීට් එකේ සංයුතිය බලන්න ප්‍රමිතිය බලන්න ඒක මොරටු විශ්වවිද්‍යාලයට ගිහිල්ලා දෙනවානේ ඒ රවුම කපන්නේ කවුද ඒ රවුම කපන්නේ දේගොල්ලෝ ඒ රවුම කපනවා දිග හරි පළල හරි එකට දෙකට තුනට අනුපාතයෙන්නේ කොන්ක්‍රීට් එක ගණන් දන්නවද එක ගිහින් එක දෙක වැලි තුන කළු ගන්න සිමෙන්ති එකයි වැලි දෙකයි කොන්ක්‍රීට් කල් තුනයි එක දෙක තුන අනුපාතයට ඔය එක දෙක තුන අනුපාතයට පාරේ කොන්ක්‍රීට් දාන්න දවසක් රිජිනෝල් ගෝයි මගෙන් අහනවා ජගත් අර ධර්මාරාම පාර හොදගෙන ගියා ඒ කියන්නේ පොඩ්ඩක් ඉස්සරහට ගියාම කඳුර නැගින පාර ඒක එහා පැත්තේ පල්ලම කොන්ක්‍රීට් දාලා හොදගෙන ගියා එක්තරා මන්දිරේ ගිහිට්ටු මම මලගෙදරදී හැමදාම අහන ජගත් ඒ කියන්නේ ඔයා කතා කරලා තිබුණා ඒක මොකද්ද ප්‍රශ්න මම කොන්ක්‍රීට් එක දානවා 1:2:3 අනුපාතයට ඕක දාලා ඇත්තේ 3:4:5 වගේ අනුපාතයකට වෙන්නේ නැති දාලා ඇත්තේ කියලා. හරි නේද? එක වැස්සට ගියාලුනේ නේද? කිව්වා. එයා මැරෙන අන්තිමට ඉස්සලා මට හම්බෙලා කොට ජගත්. කොහොමද මේ සහෝදරයෙක්ගේ කතාව?
අපි නැගිටින ගමන් ඉර බලාගෙන ඉන්නේ නැහැ. ඒක නිසා ඉරට කලින් අපි නැගිටින්න කියලා. ඉතින් අපි ඉක්මනට ආවෝ දේශපාලනේ දෙන්න කියලා තමයි කිව්වේ. ළඟට කියලා. ඉතින් ඒක නිසා අපි කල්පනා කළා දැන් අපි වෙන වෙන වැඩ කටයුතු කර කර හිටිය ඇති දැන් දේශපාලනේට එන්න ඕන කියලා. අපි අර කටයුතු කරලා අවුරුදු 13ක් නිහඬ වුණා 2011 අවුරුද්දේ අපි නිහඬ වුණා. ඒ නිහඬ වෙලා අපි ඊට වඩා කලල් දේශපාලන ක්‍රියාමාර්ගයකට ගියා. අපි කල්පනා කරා අපේ රටට සැබෑ නිදහස දිනා ගන්න ඕන නම් මේ රට මත්ද්‍රව්‍යයෙන් නිදහස් වෙන්න ඕන කියලා. මේ රට පරිසර දූෂණයෙන් නිදහස් වෙන්න ඕන කියලා. මේ රට ළමා හිංසනයෙන් නිදහස් වෙන්න ඕන කියලා. මේ රට බඩගිනියෙන් නිදහස් වෙන්න ඕන. මෙන්න මේ උතුම් නිදහස් කාරණා හතර අපේ සංවිධානයේ තේමාව වලට පත් කරගත්තා. ඒ තේමාව වලට පත් කරගෙන අපි රට පුරා වැඩසටහන් කළා. දැන් අපි මොකක් හරි වැඩසටහනක් කරනකොට අපි පිළිවන් සැකින් බලන විවිධ දේශපාලන කණ්ඩායම් කියනවා ඕකයි නේ ඡන්දෙ ඉල්ලන්නේ කියලා. අවුරුදු 13කට පස්සේ ඡන්දෙ ඉල්ලන ආවා තමයි. හැබැයි අවුරුදු 13කට කලින් ඒව හැදුවේ සමාජයේ යම් කිසි මගපෙන්වීමක් කරලා මේ රටක සැබෑ නිදහස ගන්න ඕන නිසා. ඒක නිසා අපි පළවෙනි වැඩසටහන කළේ ඌව වෙල්ලස්සේ පාසල් 26ක් තෝරගෙන. ඒ වැඩසටහන අපි නම් කරා ඌව වෙල්ලස්සේ නෑගම් යමු කියලා. ඇයි අපි ඌව වෙල්ලස්සේ නෑගම් යමු කියන නම තැබුවේ කියලා. ඔබ දන්නවා 1818 ඌව වෙල්ලස්සේ කැරැල්ල ඇති කරේ ඌව වෙල්ලස්සේ නායකයෝ. ඌටාව රටේ නාල කොහොමුනේ රටේ නාල කිව්වේ විතර මෝට්ටාල මේ ආදී අය සුද්දගෙන් රට බේරගන්න නිදහස් අරගලේ කරා 1818. ඒ අරගලේට ඒ අරගලේ නිසා එදා බ්‍රවුන්ගේ කාණ්ඩකාර වරයා ඌව වෙල්ලස්ස ගිනි තිබ්බා. වතු පිටි හරක බාන විනාශ කළා. වැවවම් කැඩුවා. අතුකොඩු ගිනිපත් කළා. ඒ අරගලයට නායකත්වය දීපු මිනිස්සු ඝාතනය කළා. ඒ ඝාතනයට මර්ධනයට මුහුණ දෙන්න බැරුව එදා ඌව වෙල්ලස්ස මිනිස්සු ඒ ගම්මි වලින් පලා ගිහිල්ලා සැඟවුණා. ඒ සැඟවිලා ඔවුන් ඊළඟ ඛේදවාටියට මුහුණ දුන්නා. ඒ තමයි ඥාතීන් අතර විවාහ සිද්ධ වුණා. ඒ ඥාතීන් අතර විවාහ නිසා අද ඔවුන්ගේ ආයු අපේක්ෂාව අඩු වෙලා තියෙනවා. ඔවුන්ගේ ඇස්පැනීම දුර්වල වෙලා තියෙනවා. ඔවුන්ගේ සෞඛ්‍ය හැකියාව අඩු වෙලා තියෙනවා. ආර්ථිකය දුර්වල වෙලා තියෙනවා. මේ ප්‍රදේශවල අහුවෙන ඔය බොහෝ සම්බාහන මධ්‍යස්ථානවල අහුවෙන ගෑනු දරුවෝ ඒ ප්‍රදේශවල අපේ සහෝදරී. ඒකට රැකියාව කරගන්න බෑ. ඒ අඩු වයස් වලින් විවාහ වෙලා ඒ ජීවිතය සොයාගෙන එනවා කොළඹට. කොළඹට එනවා ජීවිතය සොයාගෙන. ඒක නිසා ඒ කොළඹට ජීවිතය සොයාගෙන එන අයගේ දරුවෝ ඒ අසරණ වෙලා ඒ නිසා පාසල් 26ක දරුවෝ තෝරගෙන අපි වැඩසටහන කරනවා. දරුවන්ට ගෑනු දරුවන්ට යට කලිසම් පවා අපි ගිහිලා දෙනවා. උරුමුල්ලේ වැඳ කොන අය තමයි අපිට ගෑනු දරුවන්ට අවශ්‍ය කරන එයාගේ ගාමන්ට් එකේ යට කලිසම් ටික වහලා දෙන්නේ. එතකොට ඌව වෙල්ලස්සට අපි සලකන්නේ අන්න ඒක නිසා. එතකොට සලකන එකට අපිට හේතුවක් තියෙනවා. ඌව වෙල්ලස්සට අපි නෑගම් යන්න ඕන අපේ පරණ ඥාතිය අපේ නිදහස් වෙනුවෙන් සටන් කරපු සටන් කාමියට අපි කළපොන සලකන්න ඕන නිසා නෑගම් යනවා. ඊට පස්සේ ඌව වෙල්ලස්සට අපි යනවා පරිසර වැඩසටහන. අපි කිව්වනේ ග්‍රහකොළ සතා සීමා විනාශ කරා කියලා. ඒගොල්ලෝ විනාශ කරා බලයගත්තු මේගොල්ලෝ විනාශ කරනවා. කොස්තාස්තික පොල්ගස්තික අරගෙන ගිහිල්ලා හිටවනවා ආහාර සුරක්ෂිත භාවය වෙනුවෙන් බද්දසයි කප්පුකයි වැඩසටහන ක්‍රියාත්මක කරනවා. ඊළඟට අපේ ආහාර සුරක්ෂිත භාවය වෙනුවෙන් බඩගින්නේ නිදහස් වීම වෙනුවෙන් අපි ඒ ගිහිල්ලා කැලෑවල කොසිටවනවා. කොසිටවනවා නම් කැලෑවේ කොසිටවනවා පිස්සුද කියලා. ඔව්. අපි කැලෑවේ ගිහිල්ලා කොස්තරස්තිල හිටවන්නේ නැහැ. කැලෑවේ ඉන්නවා කනලටි වඳුරා. කැලෑවේ ඉන්නවා කනලටි රිළවා. කැලෑවේ ඉන්නවා කනලටි දනුලේනා. කැලෑවේ ඉන්නවා කනලටි වල්ලලියා. උන් ගම්වදින්නේ කැලේ ආහාර ටික උන්ට නැති නිසා. ඒ නිසායි පළදරන ගෙඩියන කන්න පුළුවන් ආහාර ටික අපි කැලේ හිටවන්න ඕන.
බඩගින්නේ නිදහස් වීම සතාට සීමාවක් අදාළයි. මිනිහට වගේම බුදුහාමුදුරන්ගේ දේශනාව තියෙන සබ්බේ සත්ත ආහාර ටික සියලු සත්ත්ව ආහාරය මත යැපේ. ඉතින් ඒක නිසා අපි ඒ වැඩ සාරම් කරගෙන යනවා. ඊළඟට මත්ද්‍රව්‍යයෙන් මේකට නිදහස් කරගන්න. අපි මේ අදහස් කරන්නේ ඇඟේ පොතේ අමාරුවට සතුටට සතුටු සාමීජයේ බොන අරකු කරගන්න නෙමෙයි. අපි කතා කරන්නේ තක්කඩි දේශපාලකයෝ දේශපාලන බලය නිලධාරී බලය පාවිච්චි කරලා කනුතර දිස්ත්‍රික්කයේ ඉන්න කඩි යමතියා පයාගල පවත්වාගෙන යන හොර ස්ථාවරය වගේ දේවල් ගැන කුරුණෑගල ඉන්න අර කටබඩි යමතියා වයඹ ඩිස්ට්‍රික්ට් හොර අරකු ස්ථාවරය ගැන පාලකෝ ඇතුළුව රටේ ස්ථාන 140ක පවත්වාගෙන යන තැබෑරුම් ගැන දේශපාලන බලය නිලධාරී බලය පොලිස් බලය පාවිච්චි කරලා පිටරටින් නැවුවලින් ගෙන යන පොල්තුන් මඩවල් වෙලට බාන කුරුටි ගහිකින් මේ අපි කතා කරන්නේ. ඒක තමයි මත්ද්‍රව්‍යයෙන් නිදහස් වීම කියලා අපි කියන්නේ. පොඩි දරුවන්ව අර කුණු දුම් කරලා පුවක් මිශ්‍රිත ඒ මිශ්‍රණයෙන් කුරු කරලා අවසන් කරන්නේ අයිස්වලි. අපි දරුවෝ නොදෝ ගන්නවා අන්නේ මත්ද්‍රව්‍ය කියන වේදනේ. පරිසර දූෂණය මදුරු කරදරේ කොච්චරද අපි නෑවා ගෝල්කොඩ ජලාශයෙන් ඒ දවස අපේ තරුණ කාලේ කිරණ තොටුපොළේ වෙන්න පුළුවන් ඉඳලා තොටුපොළේ වෙන්න පුළුවන් මහබෙල්ල තොටුපොළේ වෙන්න පුළුවන් අලු කොමලේ මුන්නවත්ත තොටුපොළේ වෙන්න පුළුවන් අර පැත්තෙන් මොරුන් දුව ගත්තාම ඒ කලපුම වේරගම ඒ පැත්තේ වේරගම් එළිය වෙන්න පුළුවන් එහෙම අපි ජල පීඩා පරිසරය භුක්ති විඳා පරිසරයේ රස විඳා අද වර්ග කිලෝමීටර 274ක් පුරා විහිද මොල්ගොඩ ජලාශයේ වතුර ටිකක් පාගන්න බැරි කන්නට පත් වෙලා තියෙනවා. ඒ දැනට පරිසරය විනාශ වෙලා මොල්ගොඩ ජලාශයේ මත මිලිදිය කර්මාන්තයේ මත යපුණු 1995 අපේ සංගමන වලට අනුව අපි ප්‍රබු සප්තේලිගේ සංගමය හරහා කටයුතු කරද්දී අපේ ජීවර පවුල් සංග්‍රහණය කරා පවුල් 214ක් මොල්ගොඩ ජලාශයේ මිලිදිය කර්මාන්තයේ යපුණා ජාකොඩු තිබුණා කොරළ යැල්ලුවා ඉස්සර පිට ඇල්ලුවා බයිසිකලයේ වැදගෙන කටේ තියාගෙන ආවා අපේ ගම වලට අද එහෙම අය නැහැ ඒ කර්මාන්තේ ඉවරයි ඒ කියන්නේ මොල්ගොඩ ජලාශය ඉවරයි මොල්ගොඩ ජලාශය අද බොවිලා කියන ක්ලෝන් නයිට් ෆිෂ් එහෙම නැත්නම් මන්නේ සියලුම අනිකුත් මත්ස්‍යයන්ව ආහාරයට ගන්නවා මත්ස්‍ය විතර ආහාරයට ගන්නවා සම්පූර්ණ මත්ස්‍ය වල වෙලා තියෙනවා අපි කතා කරා ඊළඟට අපි බලස්සලාවේ ඉන්න කාලේ ලංකාවේ සම්මත කරපු එකම යෝජනාව ලංකාවට ආක්‍රමණකාරී සාපසා සත්ව විශේෂ වලින් මේ රට මේ පරිසරයේ මුදවා ගන්න. කයිලෝ බයිට මෙදේලිය අර කහ කලාපු කියන මල්ලෙක ඊට පස්සේ වෙල්ලාට ක්‍රෝන් ලයිට් කිස් කියන මාළුව ඊට පස්සේ ගිනිග්‍රාස් ඔය පාර දෙකට වැවිලා කියන අර හරගෙට්ටුවක් කන්න බැරි තනවල විශේෂ මීමෝසා ඊට පස්සේ පාතේනිය වර්ග මේ ආදී ශාකසා සත්ව විශේෂ 100ක් හඳුනාගෙන ඒ විනාශ කරන්න ඕන කියන යෝජනාව කලේ මේ රට වෙනුවෙන් අපි. ඒ වගේම 2020 අවුරුද්දේ ජූනි මාසේ 24 වෙනිදා මේ පොළොවට ජලාශයට අපි ප්‍රේරණ කලාපයක් ආරක්ෂණ කලාපයක් අපිට ලබා දෙන්න පුළුවන් වුණා. එතකොට පරිසර සංවිධානය වල විදිහට පෙක්ෂමක් වරු කළ රස්නායක බලස්සපව. ඒ නිසා මේ ඔක්කොම කලේ පක්ෂ දේශපාලනයෙන් තොරව රටේ සමාජයේ යම් කිසි වෙනසක් ප්‍රාර්ථනා කරමි. ඒ වගේම තමයි පහුගිය දවස්වල අපිට කොරෝනා නිසා ඒ වගේම ඩීසල් මිල නිසා ප්‍රවාහන වියදම් වැඩි නිසා ඌව වෙලසට යන්න බැරි වුණා. මේ ප්‍රදේශවල ඉන්න දරුවන්ට අපේ යම් කිසි මෙහෙයක් වෙන්න ඕන නිසා අර බඩගින්නේ නිදහස් වෙමු කියන ව්‍යාපෘතිය යටතේ අපි පටන් ගත්තා වලානේ ජුමේ විද්‍යාලයේ දරුවන්ට දිව ආහාරය ලබා දෙන්න. නළුවරේ සිරිසිවලි විද්‍යාලයට දිව ආහාරය ලබා දෙන්න. ඒ අනුව අපි හැම දිනකම පාසලට දෙමව්පිය 5 දෙනෙක් ගෙනලා අපි උදෑසන 7 සිට 10 මාර දක්වා මේ වැඩසටහන කරනවා. පාසලට ආහාර නිගේ නිසා ආපු නැති දරුවෝ අඩුම ගානේ ආහාර වේ සඳහා පාසලට එන්න පටන් ගත්තා. දරුවන්ගේ පැමිණීම වැඩි වුණා.
බඩගින්නේ නිදහස් වීම සඳහා මානවීයවාදී මුළු දෙනෙක්ම අපි ආරම්භ කරා. සමහර අය හිතුවා කොහෙන්ද සල්ලි කියලා. සමහර අය හිතුවා අපිට එන ඇති ඩොලර් කියලා. ඒකට සහාය දීපු සනත් අයියා ඉන්නවා. සමන්දලා ඉන්නවා. මම හිතන්නේ අපේ ශිරාණුත් ඒකට යම් කිසි සහායක් සහයෝගයක් අපිට පළ කරා. සුරංගයකට අපිට ඉදිරිපත් වුණා. අපිට බැරිම දවසට අපි පත්තිලා මුද්‍රණය කරලා තෝරාගත්ත මාර්ගවල විදන්න පටන් ගත්තා. ඔබට එපා දෙය අපට දෙන්න. ඔබට එපා දෙය අපට දෙන්න කිව්වට පස්සේ මේ මිනිස්සු ඇහුවා ඒක ඔබට දෙන්න කියලා. අපි කිව්වා ළමයින්ට කන්න දෙන්න කියලා. යකඩවරු ප්ලාස්ටික් පඩි විකුණලා පුළුවන් මේක කරන්න. නෑ අපිට පුළුවන්. ඒ අනුව මිනිස්සු දෙන්න ගත්තා යකඩ ප්ලාස්ටික් පොල්කටු බෝතල් පත්‍ර අපිට දෙන්න පටන් ගත්තා. අපි ඒව ටික විකුණලා හාල්දිකද හොඳ පොත්පත් ටික හොඳ ඇඳුම් ටික අන්න සිරිසිවිලි විද්‍යාලයේ උදව් අල්මාරිය අපි තැම්පත් කරලා තියෙන අවශ්‍ය දරුවන්ට ගෙන්න කරන්න වෙයිද හිතනවා නම් කොහොමද ඉතින් අපි යෝජනා කරනවා ඉතින් පළාත් පාලන ඡන්දේ ප්‍රාදේශීය සභාවට ගියාට පස්සේ 60ට වැඩි අර කතා කරලා සිරිලයගෙන 60ට වැඩි සියලුම වැඩිහිටියන්ගේ රුධිර පරීක්ෂාව ගමනය කරන්න ඕන මුත්‍රාටික ගමේ බලන්න ඕන ප්‍රෙෂර් එක ගමේ බලන්න ඕන 60ට වැඩි වැඩි කිය යන්නේ එතකොට පාන්දර නෙමෙයි තමන්ට නියමිත ගියාවේ රෝහලට ඒ සහතිකය අරගෙන යනවා ඒ පරීක්ෂණ වාර්තාව අරගෙන යනවා ඒකට සේවක නැහැ කියලා ඊට පස්සේ නැහැ යනවා පුළුවන් උසස් පෙළ විද්‍යාව පාස් ළමයි දෙන්නේ ගමේ නැද්ද හොයාගන්න ඒකට මාසික දෙයක පුහුණුවක් දීලා ලංකාවේම එවැනි පුහුණුව කරන ආයතනය තියෙන්නේ කලුතර සෞඛ්‍ය විද්‍යායතනය එහෙම නැත්නම් ස්වස්ත ආයතනය. ඔය PHI ලා නේද? MATs ලා පුහුණු කරන ආයතනය එතන. එතනට බැඳ අපිට රසායන විද්‍යාව සහිතව උසස් පෙළ සමත්දරුවෝ දෙතුන්දෙනෙක් පුහුණු කරලා ඔය කටයුත්ත කරන්න. මාසෙකට දවසයි ක්ලිනික් එක තියෙන්නේ. ඒක නිසා වැඩිහිටියා තමන්ගේ දෙමව්පියෝ ජ්‍යෙෂ්ඨ පුරවැසියන්ගේ කිය නේද පාරම්පරික නැතුව ඇත්තම මේකට ආදරය කරනවා නම් ඒ ඇයට සහන සරසන වැඩි පිළිලක් අපිට තියෙනවා ඇත්තම ගත්තාම දරුවෝ ඔය 60ට වැඩි අයගේ දරුවෝ වෙන තැන් වල ඉන්නේ සමහරලාට පිටරට සමහරලාට ඒකට බලන්න වෙලාවක් නැහැ සමහරලාට ඒක මගහැරිලා සමහර අය දෙමව්පියන්ට සලකන්නේ නැහැ ඇත්තටම එහෙම අභාග්‍ය සම්බන්ධ තත්ත්වයක් තියෙනවා ඉතින් ඒ රැකබලා ගැනීම සමාජයේ වගකීමක් පළාත්පාල ආයතන පනතට අනුව ප්‍රාදේශීය සභා පනතට අනුව 1987 අංක 15 දාලා පනතට අනුව උපදේශක මරණය දක්වා සේවා සැපයීම ප්‍රාදේශීය සභාවේ වගකීම නගර සභා ආඥා පනතට අනුව නගර සභාවේ වගකීම මහනගර සභාවේ වගකීම ඒ වගකීම ඉටු කරන්නේ නැහැද අදම ගානේ ගෙයක් හදන්න නමෝ විචේ මිනිස්සු ඔකට සූදානම් වෙන්නේ බැංකු ණයක් අරගෙන සල්ලි ටිකක් ටික ටික ඉතුරු කරලා සීට් දුදාලා යනවා බෑන් එක පාස් කරගෙන සභාවට. එතනට ගියාම ඕන ඇඳුම් කම් තියෙන්න ඕන. TO ට ජරාව දෙන්න ඕන. SW ට ජරාව දෙන්න ඕන. මහනගර සභාවේ නම් ඉංජිනේරුවට ජරාව දෙන්න ඕන. මොකක්ද මේ අමුසකම? ඔහුට බඩියක් දෙන්නේ බඩියට ගැළපෙන සේවාව කරන්න. ඔහු බඩියට ගැළපෙන සේවාවට අමතරව තව තව දේවල් බලාපොරොත්තු වෙනවා. ඒ නිසා එවැනි තව තව දේවල් බලාපොරොත්තු වෙන්නේ මිනිසුන් නෙමෙයි නරුමයන්. නරුමයන්ට තියෙන අර්ථකථනයක්. ඔස්කා වයි කියන අයර්ලන්ත ජාතික ලේඛකයා කියනවා නරුමයා යනු ඕනෑම දෙයක වටිනාකම නොදන්නා මිල පමණක් දන්න කෙනා. වටිනාකම දන්නේ නෑ ඔහු. දන්නවා මිල. නිවසක් හැදීමේ වටිනාකම තියෙන්නේ අර දරු කවුලත් එක්ක එක කැලෙල්ලක ඉන්න එක. හැබැයි TO ට SW ට මන්ත්‍රීට නිලධාරීන්ට දෙන්නේ මේක හදන්න මූට ලොකු සල්ලියක් ඇති මේ ලොකු ප්ලෑන් එක හදන්න ඒක නිසා අපි කීයක් හරි ගත්තට කමක් නැහැ ඒ කමක් නැහැ කියන සාධාරණීකරණය කරගැනීම තමන් හිතින් හදාගන්නවා ඊට පස්සේ ඒකට අවශ්‍ය වෙන බලන්න හදාගන්නවා ඕක කරගත්ත හැකි ඒක කීයක් හරි දුන්නා අවසානයේ ගේ හදන්න තියෙන සල්ලි වලින් කීයක් හරි දීලා තමයි ප්ලෑන් එක පාස් කරගන්නේ එහෙම හිතන්නේ නැති කෙනා අවුරුද්දක් හමාරක් වැඩ ගන්නවා ප්‍රාදේශීය සභාවට.
මට කිව්ව යම් කිය තායිලන්තේ කැලිකසල් බලන්න මම කොහොමද බලන්නේ කියලා ඉතින් අනේ එහෙම ඒ නිසා අපිට තියෙනවා වගකීමක් මේ අපිත් එක්ක ජීවත් වෙන මිනිසුන්ගේ ජීවිත සපෝට් කරන්න ඒ ජීවිත සපෝට් කිරීම වගකීම අපිට තියෙනවා ඒ වගකීම දරන්න පුළුවන් වෙන්නේ හදවතක් තියෙන මිනිහෙක්ට පමණයි දේශපාලන අලුත් තරගයක් ඕන නිදහස් රටන කාලේ මිනිස්සු නිදහස් රටන කළා දැන් අලුත් තරගයක් ඕන නිසා තමයි ගෝල්ඩ්ස් එකේදී එක එක සමම් පාඩ වලින් ආවේ නේ නිදහස ප්‍රජාතන්ත්‍රවාදය හොරකමට එරෙහිවීම සිස්ටම් චේන්ජ් දැන් මේ ප්‍රාදේශ සභාවේ සිස්ටම් චේන්ජ් කරන්න නම් බෑ මේකේ ජාති ගැටුව ගැන කතා කරන්න නම් බෑ මේකේ ඩොලර් පිටරටින් ගැන කතා කරන්න නම් බෑ ඇයි මේක අපිට දීලා තියෙන පණක 1987 අංක 15 ගන්න ප්‍රාදේශ සභාව පණක ඔය පණකට අනුව මිනිසුන්ට සේවය කරන්න පුළුවන් අති විශාල ප්‍රමාණයක් ඒක ගන්න තමයි අපි බලන්නේ නැත්නම් මේ වෙලාවේ සමහර වේදිකාවල් වල නේද 13 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය ගැන කතා කරන චන්ද ප්‍රාදේශ සභාව ඉතින් ප්‍රාදේශ සභාවට මිනිසුන්පත් උනාට පස්සේ මේ අවුරුදු හතර කැමැත්තෙන් හරි අකමැත්තෙන් හරි ඒගොල්ලන්ට අයිති ඒ නිසා තව දවස් 25 26ක් තියෙන වැඩේට ඒ දවස් 25 26 ට අපි තීරණයක් ගන්න ඕන අපි ඊළඟට පත් කරගන්න අවුරුදු 4 ඇතුළතදී මෙන්න මේ අපේ ප්‍රදේශයට අවශ්‍ය කරන මිනිහා හදා ගන්නවද නැද්ද ඊට පස්සේ කියනවා අපි හේතු වෙයි කියලා නෑ අපිට හොඳට කකුල් කෙලින් තියාගෙන ඉන්නවා හේතු වෙන කොහොමද ඕනේ අපි හේතු වෙන අපිට කතා කරා ඒ කොයි කාලේද රාජපක්ෂල හොඳට හරියට ඉන්න කාලේ අපිට කතා කරා ඉන්න අපිත් එක්ක හරය අතලාගෙන යමු කියලා ගිය පරම්පරා චන්ද්‍රේලාවේ මහින්ද රාජපක්ෂ ආවා පානදුරේ නගර සභාව පිටනිය ප්‍රසන්න රන්තුම කතා කරලා කිව්වා ඔන්න ජගත් ඉන්නවා ජගත් වේදිකාව නැග ගන්න කියලා රෝහිත අපේ වුණාට එයාගේ සෙටප් එක එවුනා අපේ කඩේට මම කඩේ වගේ පැනලා ගියා අල්ලගත්ත නම් ඉවරයි නේ අද මූණ දෙන්න පුළුවන් පාර ගැලයන් පුළුවන්ද නෑ ජීවිතේ විනාශ කරගන්න අපිට බෑ ඒක නිසා මේ බැසිල් රාජපක්ෂලා මහින්ද රාජපක්ෂලා නාමල්ලා රාජපක්ෂ පවුල ඒ ඇයට උරව කඩව කරුකෝය පාර ගැලයන් බැරි දැනට පත් වෙලා තියෙන්නේ මූණ දෙන්න බෑ අපි දැක්කා කරුතර කච්චියේ නේද නාමල් දින පාර දෙන දවසේ අර සරත් දන්නව දන්නේ යව සරත් කුමාර සරත් කුමාර නේද අර බැනීම මෙතන ඇදගෙන බම්බි බම්බි කිය. එයා හිටිය නාම වේදනා දෙන්නේ නැහැ. ඊට පස්සේ හිටිය රතු රෝහිත අබේවර්ධන නේද? එයාට වැඳා දෙමළ තරුණෙක් මේ එයාව දැක ගමන් කා උදේ අපි හතා මානවල ගියා දන ගහට වැඳා. මම ගිහින් රෝහිත ඕමෙදී මම මෙහෙම ගියා අර කොම්පටියත් ඕමෙදී. මම කිව්වා ඉන්දියාවේ නම් මිනිස්සු වඳින්නේ මේ හරක්ට වඳින්නේ ඉන්දියාව විතරයි කියලා. හයියෝ ඊට පස්සේ කඩාවගෙන ගියා ඇතුළට ඊට පස්සේ ටිකක් වෙලා කැරේටර ගිහදලා වටෙන් ආව රෝහිත මගෙන් මල්ලි හොඳට කාරකින් දැක්කේ මල්ලි මේ සැරේ තරම් කරනවා නේ සන්තෝෂයි ඉතින් ඒගොල්ලෝ සන්තෝෂ වෙන්නේ නැහැ බය වෙන්න ඕන නැහැ නේද අපි දැක්කනේ ගිය සැරේ ස්වාධීන පත්‍යච්ච මේ ඉරණ ආදිය නේද හැංගිලා හිටියා සතියක් විතර ප්‍රාදේශ සභාවේ පළවෙනි රැසියට ආවේ කායිකද රෝහිත අබේවර්ධනේ කළුපාට ඩිෆෙන්ඩර් කෙනෙක් තමයි ආවේ එයා තමයි අර 22ක් ඉඳපු ප්‍රාදේශ සභාවේ 23 කරලා ඔය ප්‍රාදේශ සභාවේ වරුන්ට අවුරුදු 4ක් හොරා කන්න පාරයි දැන් ආයේ මෙල ඉස්තුකින් එනවා කියලා ආරංචි ඉතින් ඒක නිසා එබැනි තක්කඩි වැඩවලට ජනතා සේවක පක්ෂයේ විතරේ ලකුණ කවදාව උගස් තියන්නේ නැහැ ජනතා කැමැත්ත අපි ඒක උගස් තියන්නේ ඉතින් ඒ නිසා අපි රැබෝච් වෙලාවේ අපිට තව කතා කරන්න දේවල් දී අපි වැඩ පිළිවෙල අපි ටිකක් කිව්වා නේද වැඩි හිටියන්ට අපි සලසන සහාය කුඩා දරුවන්ට සලසන සහාය කැනිකසල කළමනාකරණයෙන් කොම්පෝස්ට් හදාගෙන ඒක කරන වැඩි ඔබට පාදේ අපිට දෙන ව්‍යාපෘති යටතේ කොහොමද අපි මේ කැනිකසලට වටිනාකමක් දීලා ඒක නැවත ජනතාවට පත් කරන්නේ ඊට පස්සේ
বলবলে জ্বালা আছে নিতাম অপরাধ অতটি গালা গেলে বাড়ি মনে আপনি মেয়ে বলবলে জ্বালা আছে লেবে না ফিলিং এক এ হ্যাঙ্গি মগান না আপনি জানা আমি বলবলে জ্বালা আছে পাবো কাল্লা মারু গামে মারু গামে বোর্ড সেবা ওর সেবা ক্রিয়াত্মকাই মিনিসুন্ট পরিসরে রসাই দিন দেন এই আপিটে বেরি বলবলে জ্বালা আছে আডু মগানে মেয়ে পেট বেরি না মেটানি ইহা পেট মরদু পেট ගොරකාන පැත්තට තොටුපළව කීපයක් ආරම්භ කරලා සංචාරක පාරිසරික සංචාරක කර්මාන්තය පරිසරයට හානි නොවනයිමින් ක්‍රියාත්මක කරන්න බැරි ඇයි ඒකට වැඩ පිළිලක් හදන්න බැරි ඇයි පාරිසරික සංචාරක කර්මාන්තය ක්‍රියාත්මක වෙනකොට එක පැත්තකින් පරිසර විනාශය අවම වෙනවා දැන් අපි දන්නවා පෞගිය ආණ්ඩුවේ ආණ්ඩු දෙකම යටතේ ගොරකානේ රන්වලකට එහා පැත්තේ ගංගා ගොඩකලා ස්විමින් පූල් එකක් හැදුවා එක්තරා ව්‍යාපාරිකයෙක්. ඔහු හිටපු හමුදා නිල දහදිය. ගංගේ හැදුවේ. වගේ වගක් නැහැ. අද මේ හෝටලෙන් ඇතුළේ වැඩකුත් නැහැ. ක්‍රියාත්මක වෙන්නේ නැහැ ගේට්ටු වහලා දාලා. එන්නේ ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඉතින් ඒවා නැසුකම් වෙන්නේ ඇයි? ප්‍රශ්න ගොඩයි. පළාත් පාලන ආයතනය නිහඬයි. මේ පොල්කොට ගඟ විනාශ වුණොත් මීටත් වඩා මේක හදන්න කෝටි ප්‍රකෝටි ගණක් ගියත් බෑ. ඇයි එහෙම කියන්නේ? ලුණාව කලපුව විනාශ වෙනකොට පියල් පරාක්‍රම මහත්තයලත් එක්ක අපි තරු සත්වයේ දින්ගේ සංගමේ වැඩ කරන කාලේ අපි කිව්වා මේක ඉක්මන් වැඩ පිළිලා සකස් කරන්න කියලා. පියල් පරාක්‍රම මහත්තයා දැනෑ ඒකට සාක්ෂි දෙන්න. අපි බෝට්ටු සංචාරය කවා ගියාද? අද ලුණාව කලපුව සුද්ධ කරන්න පිරිසිදු කරන්න ওই පරිසර ව්‍යාපෘතියට වියදම් කරපු මුදල මිලියන 6000ක් රුපියල් මිලියන 6000ක් විය නාස්ති කරව වැඩේක බොල්ගොඩ ජලාශය ওই මට්ටමට විනාශ වුණොත් කොයිතරම් මුදලක් වැය කරන්න සිද්ධ වෙයිද ඒක රකින්න ඒ නිසා දැන් තියෙන්නේ අපි මුලින් හිතපු විදිය වෙනස් කරගෙන පාරිසරික සංචාර කර්මාන්තයේ බොල්ගොඩ ගඟ බොල්ගොඩ ජලාශය බොල්ගොඩ පාරිසරික පද්ධතිය නැවත සූදානම් කිරීමේ වගකීම දෙනවා පළාත් පාලන ආයතනයට නාගරික සංවර්ධන අධිකාරියට මධ්‍යම පරිසර අධිකාරිය කියන ආයතන තුන එකතු වෙලා මේ වැඩසටහන කරන්න ඕන ඒක යෝජනාව ඊළඟට ප්‍රාදේශ සභාවට ලබා දෙන නිවාස සැලසුම සති තුනක් ඇතුළත අනුමත කිරීම ප්‍රාදේශ සභාවේ වගකීමේ සලකන්න ඕන සති තුනක් ඇතුළත එහෙම කරන්න බැරි නම් ප්‍රාදේශ සභාවේ වැඩක් නැහැ ටී වලගේ වැඩක් නැහැ එක්ඩබ්ලිව් වලගේ වැඩක් නැහැ සැලසුම් කමිටුවේ වැඩක් නැහැ මිනිස්සුන්ට ඉක්මනට ඉක්මනට ඒක කළ දෙන්නවා ඉතින් ඒක නිසා මේ ප්‍රාදේශ සභාවට යන්නේ දින ණය දින පුරින් පරිදි ණය පරිදුක්තියෙන් හැබැයි ජනතා සේවය කරන්න නම් මේ කියන අදහස් ක්‍රියාත්මක කිරීමට හැකි පිරිසක් ප්‍රාදේශ සභාවට යවන්න කියන ඉල්ලීම තිරනගල්ලේ කොට්ටාසේ ඔබගේ අපි ඉල්ලනවා සමන්ත අවස්ථාව ලැබෙනවා පාන්දු ප්‍රාදේශ සභාවේ සමගියෙක් වෙන්න අපිට අවස්ථාව ලැබෙනවා ඒ සමගිය ධුරයට යන්න ඔබට යහපත් පළාත් පාලන ආඥාවක් ලබා ගන්න ඒක හේතුවක් වේ ඒ හේතුව උදා කර ගැනීම සඳහා ගිටාරේ ලබු ඉස්සරහා කතරේ ගාන්න ඔබ සැමද ශක්තිය ධෛර්යය වාසනාව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමි මාගේ යන්නේ ලස්සන